Hey, what's up? ඉතින් සුපුරුදු පරිදි අදත් අපි ඇවිල්ලා ඉන්නවා SlowMotion Sri Lanka YouTube channel එක ඔස්සේ ඕගලන්ට කොහොමද සරලව ඉංග්‍රීසි ඉගෙන ගන්න කියන එක කියලා දෙන්න. ඉතින් අපි කලින් දවසේ කළා simple past tense කියලා නේද? හරි. simple present tense. ඉතින් simple present tense එකේ මම ගත්තා part 2. part 2 විදියට තව කොටසක්. අපි එදා කතා කරාට අමතරව දෙයක් අද අපි කතා කරන්න ලෑස්තියි. ඉතින් ඉංග්‍රීසි වලට බය නැතුව කොහොමද ලේසියෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්න එක කියන එක තමයි අපි මේ ඔස්සේ කියලා දෙන්නේ. ඉතින් අපි විනාඩි 10ක කාලයක් තමයි ඔයගොල්ලත් එක්ක මේ සෙෂන් එකේ රැඳී ඉන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේක අපි ඔළුවට දාගන්නේ කියලා. ඉතින් මේ ඉංග්‍රීසි කියන එක ලේසියෙන් ඔළුවට යන්නේ නැහැ නේද? ඒකනේ අපි මෙච්චර නටන්නේ. හරි. ඉතින් ඔළුවට යන්න නම් ඔයාගේ හිතේ කැමැත්තක් උමනාවක් තියෙන්න ඕන. ඔයාට කැමැත්තක් උමනාවක් තියෙනවා අනිවාර්යයෙන්ම. මොකද ඒකයි ඔයා ඔය වීඩියෝ එක අද බලන්නේ. හරි. ඒක එහෙනම් සම්පූර්ණයි. කැමැත්තක් සහ උමනාවක් තියෙනවා. ඉතින් ඒ වගේම ඉංග්‍රීසි වලට බය නැති කරගන්න ඕනේ. හිතේ බයක් තියෙනවා නම් මේ මොලේට ඒක යන්නේ නැහැ. එමසේ ඒ දෙන දේ ඒ දත්ත ටික ඔයාගේ මොලේට යන්නේ නැහැ. මොකද ඒ හිතේ බය තියෙන්නේ. ඉතින් මම අර මේ බෝඩ් එකේ දාලා කටින් කියලා ඔයගලන්ට ඒ කියලා දෙන දේ තමයි ඉංග්‍රීසි. මොකද ඔයාලා හිතන බෝඩ් එකේ ලිව්වම ආයක ලියන ඉංග්‍රීසියක් ඒ වගේ එකක් නේ. මම මේ අර උගන්වන වෙලාවට කියන්නේ නෑ. ඒක තමයි කතා කරන්නේ. ඒ වචනම තමයි අපි කතා කරන්න ගන්න. අර සිංහල වල ලියන ලිඛිත භාෂාව එහෙම නෙමෙයි. එළියන එකම තමයි අපි කතා කරන්නේ. ඒක මොලයට දෙන්න. අනික මේ ඉංග්‍රීසි ඉගෙන ගන්නවත් එක්කම අපි කතා කරන්න බය නැති වෙන්න ඕන කියන එක මම නැවත නැවත කියනවා. ඒ කියන්නේ අපි ගෙදරදී අපිට පුළුවන් මේක භාවිතා කරන්න. ඒ වගේම දැන් හිතන්න ගෙදරත් එක්ක කතා කරන්න. මේගොල්ලෝ මට hina වෙනවා වගේ එහෙම ඒවත් තියෙනව නේද? එහෙම හිතන්න මෙපා. ඉතින් අම්මා කියන්නේ නේද? අම්මා හරි hina වුණා කියන්නකෝ වීලුවට හරි ගණන් ගන්න. පොව අම්මත් එක්ක දිගින් දිගටම කතා කරන්න. නංගි මල්ලි ඕන කෙනෙක් එක්ක වයිෆ් නැත්නම් ගර්ල්ෆ්‍රෙන්ඩ් ඕන කෙනෙක් එක්ක නැත්නම් නේද බෝයිෆ්‍රෙන්ඩ් එහෙම කතා කරන්න පුළුවන්. ඉතින් එහෙමත් බැරි නම් ඔයගොල්ලෝ තනියම පුළුවන්. ඒක ගොඩක් සාර්ථකයි. ගොඩක් අය එහෙම කරලා තියෙනවා. මමත් ඒක කරලා තියෙනවා. තනියම පුළුවන් එක්ක ඔයාගේ ෆොටෝ එකක් මම අර ගලින් කියනවා වගේ මොන හරි ටෙඩි බියා කෙනෙක්. එහෙම බිත්තියත් එක්ක කතා කරන්න පුළුවන් නේ. හරි. ඒ විදිහට තමයි හරි පිස්සු විදිහට තමයි මේ ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕන. හරි සරලව. ගැඹුරු විදිහට ලොකුවට දාගෙන නෙමෙයි. බොහෝම සරලව ඉගෙන ගත්ත මේවා ඔළුවට යනවා. ඔයාගේ තියෙන බය නැති කරගන්න ඕන මූලිකවම මේවා ඔයාගේ ඔළුවට මොළයට ගිහිල්ලා තැම්පත් වෙන්න නම්. අනික නිතර මේ වගේ ටච් එකේ ඉන්න ඕනේ. මේවයි ටච් වෙලා ඉන්න ඕනේ. මොළයට යන්න නැතුව අර ඕනම දෙයක් එහෙම දැන් අපි ක්‍රිකට් ක්‍රීඩකයෙක් ගත්තොත් දැන් කෝලි එහෙම එක සැරේට මේගොල්ලෝ මේ විදිහට බැට්ස් කරන්නේ එහෙම උනේ නෑ නේද? ඒගොල්ලන්ට කෝච් කෙනෙක් හිටියා. එතකොට ඒ කෝච්ට එහා ගිහිල්ලා ඒගොල්ලම හොයාගත්ත ඒගොල්ලන්ගේ තිබුණා නේද හැකියාවක්. ඒගොල්ලන් ඔය ස්ටඩි කරගෙන මේක එයාගේ තුලින් මාප් එකක් නේ. ඒ වගේ ඔයත් දැන් මේ වගේ වීඩියෝස් වලින් ඔයා ඒ දැනුම අරගෙන ඒවා ප්‍රායෝගිකව ඔයාට කොහොමද ඒක සෙට් වෙන්නේ කියන එක ඕක කියන්නේ ඔටෝමැටිකලි ඔයාට ඒක එනවා. මම මේ විදියට කරොත් තමයි මට මේක මේ වෙන්නේ කියලා. හැබැයි දවසක මම කියන්න ඕනේ ඔයාට දවසක තේරෙනවා මට දැන් ටච් වුණා ඉංග්‍රීසි. ඒ කියන්නේ පර්ෆෙක්ට්ලි නෙමෙයි. ඔයාට ටච් වෙන දවසක් එනවා. දැන් මට ටිකක් වචනයක් දෙකක් එළියට දාන්න පුළුවන් කියන එක. ඒක හෙට වෙන්නත් පුළුවන් ඔයා try කරුවොත්. ඒ විදියට මේ ටච් වුණා දැන් මට ආසයි. දැන් මට යනකොට මට ගමනක් යනකොට මට හිතලා ඒකට වචනයක් මොන හරි වාක්‍යයක් හදාගන්න. මම කිව්වේ නේද වචන තුනක් එක්ක වාක්‍යයක්. ඒක මේව කරගෙන අපිට ඒක මෙනෙහි කර යන්න පුළුවන් නේ. ඒ විදියට අපිට ඉංග්‍රීසි කියන්නේ මේ අපේ ඇඟට ගන්නවා කියන්නේ ඒ විදියට කරන්න පුළුවන්. හරි. අපි දැන් ඔක්කොම පැත්තකින් තියලා දැන් අපි යමු part 2 වලට. right. අපි අද කතා කරන්නේ සරල වර්තමානය තුල. මම හිතන කලින් ලෙසන් එක ඔයා බලන්න නැති කියලා. ඉතින් මේකේ දෙවෙනි කොටස විදියට අපි කතා කරනවා stative verbs. වචන ටිකක් ටිකක් අමුතුයි වගේ. ඒ වුණාට දැන් මේකෙදි කතා කරන්නේ මෙහෙමයි. අතින් පයින් කරන ක්‍රියා තියෙනවනේ. දුවනවා, කරනවා, ඒ වගේ. ඒ වගේම අපේ හිත ඇතුලේ පේන්නේ හිතින් කරන ක්‍රියා තියෙනවනේ. දන්නේ නැද්ද? දන්නවා. ඔයත් ඒව කරනවා. ඔයා කැමති. ඒක හිතේ තියෙන ක්‍රියාවක්. එතකොට ආදරේ කරනවා. ඒකත් හිතින් එන එකක් නේ. එතකොට අගය කරනවා කියන එක. අගය කරන්නේ හිතින්. ඒ වගේ දන්නවා කියන එක අතින් පයින් කරන්නේ හිතින් කරන ක්‍රියාවක්. ඒ වගේ අපිට තියෙනවා මේ හිතින් කරන දිගු කාලීන
ක්‍රියා ටිකක් ආදරය වගේ දෙයක් දිගු කාලීන ඒ වගේ දන්නවා කියන එකක් දිගු කාලීනව තියෙන දෙයක්. ඉතින් අපි දැන් යමු චූටි ලෙසන් එකක් මේකේ තියෙන්නේ. අපි අර කලින් පාඩම බැලුවා නම් මම නැවතත් කියන්නේ ඒක බැලුවොත් ලේසි වෙයි. මේකෙදි අපි දන්නවා බහුවචන ගණයට වැටෙනවානේ I we you they ඒ විදිහට. ඒ බහුවචන. ඊට පස්සේ මෙතන තියෙනවා she he it. ඊට පස්සේ මේකේ ඕන දෙයක් නාමල් right කවුද ශානි ඔය වගේ ඕන නමක් මේ ඒක වචන ගණයට වැටෙනවා. ඉතින් අපි බලමු දැන් අපි මොනවද මේ stative verbs කියන්නේ මේ හිතේ පවතින ක්‍රියා කියන්නේ මොනවද කියලා ලොකුවට ගන්න එපා. අපිට මේව ඕන වෙනා කතා කරද්දී. I love you කියලා කියනවානේ. හරි. ඒක හැදෙන්නේ කොහොමද කියලා තමයි අද ඔයගලන්ට කියන්නේ. right. අපි ඒකම ගමු. love. I love you. මම ඔයාට ආදරෙයි. මම ඔයාට ඇත්තටම ආදරෙයි. I really love you. ඔයා මැසේජ් කරන්න බය වෙන්න එපා. ඒ විදිහට මැසේජ් කරන්න ඔයාගේ තියෙන බය නැති කරගන්න මම නැවතත් කියනවා. ඒ වචන ඒවට යොදන්න. right. I love you. දැන් මේකෙදි මේ තියෙන්නේ බහුවචන ගණයේ ඉලා සැලකෙන කරන කෙනා. ලව් කරන්නේ කවුද? මම නේද? මේ ඉන්නේ මම. කාටද? ඔයාට. I love you කියලා තමයි තියෙන්නේ. මම මේක නම් ඉතින් නේද? කොමන්නේ නේද? ඔයගලන්ට මේක කියලා දෙන්න ඕනේ නැහැ. මම ඔයාට ආදරෙයි. I love you. මම ඔයාට ඇත්තටම ආදරෙයි. ඒක හදවතින් දැනෙන දෙයක් නේ. ඒකට මැසේජ් කරන්න පුළුවන් මේ විදිහට. එතකොට මෙහෙමයි. දැන් මේ ක්‍රියාවට කලින් තමයි ඔය ඇත්තටම කියන එක දාන්නේ. really කියන එක දාන්නේ. really love you. මම ඒක ලියන්න ඕනේ නේ. මම ඔයාට ඇත්තටම ආදරෙයි. right. දැන් අපි කතා කළේ බහුවචනයට දාන එකක් නේද? දැන් අපි දාමු ඒක වචනයට. ඔයාගේ ගර්ල් කොහොමද ඔයාට ආදරය කරන්න කියන එක ඔයා තව කෙනෙකුට කියන්න බලන්න නේද? ඇයමට ආදරෙයි කොහොමද? she love මේ love කියන එක මෙන්න මේ ක්‍රියාවක් right? මේක හිතින් සිද්ධ වෙන ක්‍රියාවක්. ඉතින් මේක තමයි මම කිව්වේ ඉංග්‍රීසියේදී වෙනස් වෙන්නේ බබා මෙන්න මේක. මේ ක්‍රියාව කියන එක. එතකොට S එකක් දාන්නකෝ අනේ. S කියන શબ્දේ විතරක් දාන්නකෝ. ලියනවා නෙමෙයි අපි කටින් කියනවානේ. She loves me. me කියන්නේ මට. ඇය මට ආදරෙයි. She loves me. right? ඒ වගේ ඔයගලන්ට කියන්න පුළුවන්. කවුද? ඔයාගේ එයා. හරිද? ඔයාගේ යාළුවට ඔයා කියනවා ශානි මට ආදරෙයි. Shani loves me. Shani loves me. Shani මට ආදරෙයි. ඔයා දන්නවද? Do you know? එතන ප්‍රශ්නයක්. ඒක ඕනේ නැහැ. ඒකත් අරලා දාන්න මම ඉස්සරහට ඒක කියලා දෙන්නම්. ප්‍රශ්න අහන විදියක් මේකේ. Shani මට ආදරෙයි කියලා ඔයාට කියන්න පුළුවන්. ඊට පස්සේ අපි කියනවා believe. විශ්වාස කරනවා. believe. believe මොකද්ද? විශ්වාස කරනවා. believe. I believe you. මම ඔයාව විශ්වාස කරනවා. නේද? එහෙම කියන්න පුළුවන්. ඔයාගේ ගර්ල්ට නැත්නම් බොයිට යාළුවෙකුට එහෙම කියන්න පුළුවන්. I believe you. ඒ කියන්නේ මම ඔයාව විශ්වාස කරනවා. අපි බලමු මේක ඒක වචනයකට දාලා. මේකේ කොටස් දෙකක් තියෙනවා. බහුවචන සහ වචන. පොඩි දෙකයි තියෙන්නේ ඈ. right. ඒකෙදි කියනවා she believes me. අය මාව විශ්වාස කරනවා. මම දන්නවා. I know මම දන්නවා. මේකටම ගැලපෙන එකක්. no දන්නවා. She believes me. I know she believes me. right. එතකොට මේකට he කියලා දාන්න. ඇයි අපි අය ගැනම කතා කරන්නේ? He believes me. එකක් දාන්න මතක තියාගන්න. මෙතන ඉන්නේ ඒක වචනේ යාළුවෙක් නම්.
මෙයාලා බහුවචන යාළුවෝ මෙයාලා ඉන්නේ එක වචන. ඕනම නමකට මේ ශබ්දය දාන්න ක්‍රියාපදයට එහෙම දාලා ගන්න. right. ඒ වගේම තියෙනවා want. want කියන්නේ මේක දාලා හදන්න ඕගොල්ලෝ. want කියන්නේ අවශ්‍යයි. මම ලියන්නේ ඒක. ඊට පස්සේ like කියන්නේ කැමති. ඒ වගේම respect. මේ ටික ඔයගලන්ට ගන්න පුළුවන් ඔය විදිහට. right. respect කියනවා ගරු කරනවට. ඒ වගේ අපිට තියෙනවා මේකෙදි ඒ වගේ ගන්න හිතට දැනෙන ආදරය, ගෞරවය, අගය කරන appreciate, I appreciate you. මම ආව අගය කරනවා. අනිවාර්යයෙන් මේ වචනේ කියන්නේ. time is over. Goodbye.